අවම පල්ලා උඹට මොලයක් කියලා නේද? ඈ? අමාරුවෙන් දුවාගත්ත කිරිබාල්දියට හුචක් කාලා ගොම්බෙටත් දාපු එළදෙන. මං කුණුහඹ නාහ ඉඳින් උඹ කියන්නේ ගමේ බඩ බැඳගෙන හිටපු මිනිස්සු උඹ පොලිසියට කුදලාගෙන යන්න කියලා කියන්නද? ඇත. එයා උඹ සත්‍ය කරුණාව පහළ වෙලා. ඈ? ඇ උන් අපිට කරපුවා උඹට මතක නෑ? නෑ. උඹ කියන්නේ මං එළදෙනක් කියලාද? මේ හේරත් හාමිවත් චුට්ටෙවත් ඔය වගේ තිරිකිස් වැඩක් කරන්නේ නෑ. ඒක මං ඉන් තේරුවට දන්නවා. දැන් මමද තිරිකිස් වැඩ කරන්නේ? ඔව්. නෑ නෑ මං උඹ වගේ ගෑණි උකස් තියලා ජීවත් වෙන මිනිහෙක් එක්ක වෙන අහවල් දෙයක් කරන්න බෑ. අනේ මගේ කට.